කොහොමද Learn English with Harsh YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ 34 වෙනි පාඩම. ඉතින් මුලින් දන්න එකතු වෙන කෙනෙක් දන්නවා මෙතෙන්දි මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අලුතෙන් එකතු වෙන කෙනෙක්ට මම කියනවා lesson 1 ඉදන් බලන්න මේ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English පාඩම් මාලාවේ lesson 1 ඉදන් බලන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. මොකද මම lesson 1 වලදී මම මේ කරන කාර්ය ගැන බොහොම හොඳින් පැහැදිලි කිරීමක් කරනවා. ඉතින් සරල විදිහට කිව්වොත් මම කරන්නේ මෙතෙන්දී අපි බලන English TV series ඊළඟට English movies English dramas මෙන්න මේ දේවල් වලින් ලබා ගන්න ඒ දෙබස් වලින් ලබා ගන්න ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයන් තමයි මම ඔයාලට සිංහල තේරුමත් එක්ක කොටස් වශයෙන් මේ විදිහට කියලා දෙන්න. ඉතින් අදත් සූදානම් කරලා තියෙනවා මේ පාඩම යටතේ ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන වාක්‍යයන් 20ක්. ඉතින් සරල වාක්‍ය ඉන්න සංකීර්ණ වාක්‍ය දක්වා ඉතින් මේ විදිහට කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒකේ වැදගත් ක්‍රම තමයි වචන ගාන ඉගෙන ගන්නවට වැඩිය වාක්‍ය ඛණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයන් විදිහට ඉගෙන ගන්නකොට ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ පහසුවක් ඇති වෙනවා. ඉතින් ඒකයි මම මේ විදිහට තෝරාගත්තේ. ඉතින් අපි මේ විශේෂයෙන්ම අපි ඉංග්‍රීසි අපි බලන ඉංග්‍රීසි movies ඊට පස්සේ dramas මෙන්න මේ දේවල් වල ගොඩක් වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩයන් වාක්‍යයන් තියෙන ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන. ඉතින් ඒ වාඩෙන් යොදා ගන්න ඒ වාඩෙන් උකහා ගන්න මේ ඉංග්‍රීසි කතාවට වැදගත් වෙන වාක්‍ය ඛණ්ඩයන් එහෙම නැත්නම් වාක්‍යයන් තමයි අද මම අද දිනහර දක්වන්න සූදානම් වෙන්නේ. ඉතින් අද බලමු අදත් මම 20ක් ලෑස්ති කරලා තියෙනවා. අපි බලමු මුල්ම වාක්‍ය පහ. I don't know what to say. පළවෙනි එක තමයි I don't know what to say. ඒ කියන්නේ මොකද්ද? මම දන්නේ මොකද්ද කියන්නේ කියලා. මොකද්ද කියන්නේ කියලා මම දන්නේ. I don't know what to say. මොකද්ද කියන්නේ කියලා මම දන්නේ. I don't know what to say. ඊළඟ එක තමයි I want you to tell me what you are doing while you are doing it. ඔයා ඒක කරන ගමන් ඔයා මොකද්ද කරන්න කියලා ඔයා මට කියන්න ඕන. ඔයා ඒක කරන ගමන් ඔයා මොකද්ද කරන්න කියලා ඔයා මට කියන්න ඕන. දැන් උදාහරණයක් විදිහට අපි මොකක් හරි දෙයක් ඩෙමොන්ස්ට්‍රේට් කරලා පෙන්නන අවස්ථාවකදී ඒක කරන ගමන් ඒ කරන්නේ මොකද්ද කියන එක අපි පැහැදිලි කරලා කියනවා. එතකොට ඒක තමයි මෙතෙන්දී අදහස් කරන්නේ I want you to tell me what you are doing while you are doing it. ඒක කරන ගමන් ඔයා මොකද්ද කරන්න කියන එක ඔයා මට කියන්න ඕන. ඊළඟ එක තමයි what are you going to do next? ඊළඟට මොකද්ද කරන්න ඉන්නේ? what are you going to do next? ඊළඟට මොකද්ද කරන්න ඉන්නේ? ඊළඟ එක තමයි how long has he been talking to her? ඒ කියන්නේ ඔහු ඇයට කොපමණ කාලයක් කතා කරලා තියෙනවද? ඔහු ඇයට කොපමණ කාලයක් කතා කරලා තියෙනවද? how long has he been talking to her? Didn't they lend you the money yet? Didn't they lend you the money yet? ඔවුන් තවම ඔයාට මේ සල්ලි ලබා දුන්නේ නැද්ද? සල්ලි ණයට ලබා දුන්නේ නැද්ද? Didn't they lend you the money yet? ඔවුන් තවම ඔබට සල්ලි ණයට ලබා දුන්නේ නැද්ද? හරි. නැවත මේ වාක්‍යයන් ටික කිව්වොත් I don't know what to say. ඒ කියන්නේ මොකද්ද කියන්නේ කියලා මම දන්නේ නැහැ. I want you to tell me what you are doing while you are doing it. ඒ කියන්නේ ඔයා ඒක කරන ගමන් ඔයා මොකද්ද කරන්න කියන එක ඔයා මට කියන්න ඕන. ඊට පස්සේ what are you going to do next? ඒ කියන්නේ ඔයා ඊළඟට මොකද්ද කරන්න ඉන්නේ? How long has he been talking to her? කොච්චර කාලයක් කොපමණ කාලයක් ඔහු ඇයට කතා කරලා තියෙනවද? Didn't they lend you the money yet? ඔවුන් තවම ඔබට මුදල් ලබා දුන්නේ නැද්ද? හරි, ඒක තමයි මුල්ම පහ. ඉතින් ඔයාලා මේක මම කිව්වා පොතක් මේන්ටේන් කරන්න කියලා. ඒ පොතේ මේ ඉංග්‍රීසි වචනේ වාක්‍යයි ඒ වගේම සිංහල තේරුමයි සටහන් කරගන්න. ඊළඟ එක I haven't asked them yet. මම තවම ඔවුන්ගෙන් ඇහුවේ නැහැ. I haven't asked them yet. මම තවම ඔවුන්ගෙන් ඇහුවේ නැහැ. I'm sorry I didn't tell you this before but I'm no longer at my job. I had to leave it. I'm sorry I didn't tell you this before but I'm no longer at my job. I had to leave it. ඒ කියන්නේ මට කනගාටුයි මට ඔයාලට මේ ගැන කලින් කියන්න බැරි වෙච්ච එක ගැන. නමුත් මම තව දුරටත් මගේ රැකියාවේ නැහැ. මට ඒකෙන් යන්න වුණා.
You can pay me back whenever you like. ඒ කියන්නේ you can pay me back whenever you like. ඔයා කැමති වෙලාවට ඔයාට පුළුවන් ඒක මට ආපහු ගෙවන්න. You can pay me back whenever you like. ඔයා කැමති වෙලාවට ඔයාට පුළුවන් ඒක මට ආපහු ගෙවන්න. Why would you want to do that? ඇයි ඔයාට ඒක කරන්න ඕන? Why would you want to do that? ඇයි ඔයාට ඒක කරන්න ඕන? I am not telling you guys anything. මම ඔයාලට කිසිම දෙයක් කියන්නේ නැහැ. I'm not telling you guys anything. මම ඔයාලට කිසිම දෙයක් කියන්නේ නැහැ. හරි. අපි නැවත බලුවොත් I haven't asked them yet. මම තවම උන්ගෙන් ඇහුවේ නැහැ. I haven't asked them yet. මම තවම උන්ගෙන් ඇහුවේ නැහැ. I'm sorry I didn't tell you this before, but I'm no longer at my job. I had to leave it. කනගාටුයි මට ඔයාලට මේක ගැන කලින් කියන්න බැරි වෙච්ච එක ගැන. නමුත් මට තවදුරටත් මගේ ජොබ් එකේ නැහැ. මට ඒකෙන් යන්න වුණා. You can pay me back whenever you like. ඔයාට කැමති වෙලාවට ඒක මට ආපහු ගෙවන්න පුළුවන්. ඔයාට ආපහු මට ඒක ගෙවන්න පුළුවන්. Why would you want to do that? ඇයි ඔයාට ඒක කරන්න ඕන? I'm not telling you guys anything. මම ඔයාලට කිසිම දෙයක් කියන්නේ නැහැ. හරි. මේකත් අර විදිහටම ඉංග්‍රීසි වාක්‍ය ලියලා සිංහල තේරුම සටහන් කරගන්න. හරි. අපි බලමු ඊළඟ වාක්‍ය පහ. Do you want to get this tattoo? ඔයාට ඕනද මේ ටැටූ එක ගහගන්න? Do you want to get this tattoo? ඔයාට ඕනද මේ ටැටූ එක ගහගන්න? She never tell us anything. ඇය මොනවත් කිසිම දෙයක් අපිට කවදාවත් කියන්නේ නැහැ. She never tell us anything. ඇය කිසිම දෙයක් කවදාවත් අපිට කියන්නේ නැහැ. Could you come in here for a moment? ඔයාට පුළුවන් ද පොඩි වෙලාවකට මෙතෙන්ට එන්න? Could you come in here for a moment? පොඩි වෙලාවකට ඔයාට පුළුවන් ද මෙතෙන්ට එන්න? I can't use these forever. මට බෑ මේවා හැමදාටම පාවිච්චි කරන්න. I can't use these forever. මට හැමදාටම මේ දේවල් පාවිච්චි කරන්න බෑ. You are not going to believe this. ඔයාලා මේක විශ්වාස කරන එකක් නැහැ. You are not going to believe this. ඔයාලා මේක විශ්වාස කරන එකක් නැහැ. අය බලමු. Do you want to get this tattoo? ඔයාට ඕනද මේ ටැටූ එක ගහගන්න? She never tell us anything. ඇය කවදාවත් කිසිම දෙයක් අපිට කියන්නේ නැහැ. Could you come in here for a moment? ඔයාට පුළුවන් ද පොඩි වෙලාවකට මෙතෙන්ට එන්න? I can't use this forever. මට මේ දේවල් හැමදාම පාවිච්චි කරන්න බෑ. You are not going to believe this. ඔයා මේක විශ්වාස කරන එකක් නැහැ. හරි. මේකත් සටහන් කරගන්න. අපි බලමු අද දවසේ අවසාන වාක්‍ය පහ. I'm sorry I didn't make it over there today. මට කනගාටුයි මට අද එතනට ඉන්න බැරි වෙච්ච එක ගැන මට කනගාටුයි. අද මට එතන ඉන්න බැරි වෙච්ච එක ගැන මට කනගාටුයි. I'm sorry I didn't make it over there today. But I thought you want to live by yourself. නමුත් මම හිතුවා ඔයාට මේ තනියම ජීවත් වෙන්න ඕන වුණා කියලා. But I thought you wanted to live by yourself. නමුත් මම හිතුවා ඔයාට තනියම ජීවත් වෙන්න ඕන වුණා කියලා. I don't have as many thoughts as you think. ඔයාලා හිතන තරම් මේ මට ගොඩක් සිතුවිලි තිබුණේ නැහැ. I don't have as many thoughts as you think. ඔයාලා හිතන තරම් ගොඩක් සිතුවිලි මට තිබුණේ නැහැ. You really think he'd take me? ඔයා ඇත්තටම හිතනවද ඔහු ආපහු මාව ගන්නේ කියලා? He would definitely want you back. ඔහුට අනිවාර්යෙන්ම ඔයාව ආපහු ඕන. He would definitely want you back. ඔහුට අනිවාර්යෙන්ම ඔයාව ආපහු ඕන. අපි නැවත බලමු. I'm sorry I didn't make it over there today. කනගාටුයි මට අද එතන ඉන්න බැරි වෙච්ච එක ගැන. But I thought you wanted to live by yourself. නමුත් මම හිතුවා ඔයාට තනියම ජීවත් වෙන්න ඕන වුණා කියලා. I don't have as many thoughts as you think. ඔයාලා හිතන තරම් ගොඩක් සිතුවිලි මට තිබුණේ නැහැ. You really think he'd take me? ඔයාලා ඇත්තටම හිතනවද ඔහු ආපහු මාව ගන්නේ කියලා? He would definitely want you back. ඔහුට අනිවාර්යෙන්ම ඔයාව ආපහු ඕන. හරි. ඉතින් අද දවසේ අවසාන වාක්‍ය පහ තමයි අපි කතා කරේ අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් මාලාවේ. ඉතින් මේ ටික සටහන් කරගන්න නැවත මේක කියවන්න. එතකොට ඔයාලට ඉංග්‍රීසි කතාව වැඩි දියුණු කරගන්න පුළුවන්කම ලැබෙනවා. 100%ක් මට විශ්වාසයි මේ විදිහට කරගෙන ගියොත් ඔයාලට ඉංග්‍රීසි කතාවට ලොකු හැකියාවක් ලබා ගන්න පුළුවන්. ඉතින් නිතරම මේවා පාවිච්චි කරන්න ඔයාලා දිනදා කතා කරනකොට මේ අදාළ වාක්‍යයන් පාඩම් කරගෙන හොඳට කටපාඩම් කරාට කමන්නේ පාඩම් කරගෙන අදාළ තැන්වලදී මේක ඇප්ලයි කරන්න. ඒක තමයි මම ඔයාලට කියන්නේ. එහෙනම්
නැවත අලුත් වීඩියෝකින් හමු වෙනතුරු මම ඔයාලට ඊට ප්‍රථමයෙන් බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝස් share කරන්න. එහෙනම් නැවත අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.